Hello, my Hi යාළුවනේ, Maximunchers. ඔයගොල්ලන්ට කොහොමද? I'm in the Mac Design office right මගේ YouTube channel now. එක subscribe කරලා නැත්නම් කට්ටිය ඉතින් Got any subscribe කරන්න. ideas for a little mischief? අද මං ආවේ අලුතෙන් එන අපේ ගේම් එකට අලුතෙන් එන අලුත්ම මැප් එක. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ අපේ අනිත් පරණ මැප් එක. පරණ මැප් එක. ඊට පස්සේ තව දෙවෙනි තව පරණ මැප් එක. මේ තියෙන අලුත් මැප් එක. ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් මැප් එක ඔය විදිහට තමයි මේ ඩිසයින් වෙලා එන්නේ. අපි බලමු ඩිසයින් වෙලා එද්දි කොහොමද තියෙන්නේ, මොනවාද ඇඩ් වෙලා තියෙන්නේ අලුතෙන් මොනවාද වෙන්නේ කියලා. මේක මං හිතන්නේ ගොඩක් දේවල් ඇඩ් කරලා තියෙනවා. ඔය කෝච්චියක් තියෙනවලු ඔය පොඩ්ඩක් ලස්සන ඒරියා එකක් ඔය පැත්තෙත් හරිද? ඔය ඔතන තමයි මං ආසම තැන. මං මේකෙන් දැකලා තියෙන ආසම තැන. මේක මෙතන නම් සුපිරියක් වෙයි කට්ටියට. මාර ලස්සනයි ඔතන නම් ගස් කොළන් එහෙම. ඔය අර ඩ්‍රිප් වෙලා යන්න පුළුවන් මේකක් තියෙන. ඔතන තියෙන ඇක්වේරියම් එක. මේ තියෙන ඇක්වේරියම් එක ඒකේ මාළුවා නම් මම අපිට බලා ගන්න පුළුවන් මේ බීංකයක් වගේ තියෙන නිකන් ගුහාවක් වගේ එකක් තියෙන්නේ. ඒකට අපි ගිහින් ඇතුළට ගිහින් බලන්න පුළුවන් ගැම්මට. තව කැරකෙන වීල් එකක් වගේ එකක් තියෙන අර රෝලර් කෝස්ටර් වගේ තියෙන අපි. අන්න ඒ වගේ එකක් ඇඩ් කරනවා කියන ඒගොල්ලෝ. තව ඒ වගේම මේ ඒගොල්ලෝ ඇඩ් කරලා කියනවා මේ ඔය හවස් වෙනවයි දවල් වෙනවයි ඊට පස්සේ හවස් වෙද්දි ඕකේ ලයිට් නම් මනම් වැඩ කරනවා පෙන්නනවා අපිට. ඔය පෙන්නන ලයිට් නම් මනම් වැඩ කරනවා කියලා පෙන්නනවා කට්ටිය. දැන් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් කට්ටිය අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න. කට්ටිය ෂෙයා පාරකුත් දාන්න ඒ වගේ බෙල් නොටිෆිකේෂන් එක ඔන් කරලා තියන්න. මෙන්න මේ තැන නම් සුපිරියක් තමයි ආයෙත්. ඔය ඔයගොල්ලන්ට පේනවනේ කට්ටිය ඔය යන ස්කේට් බෝඩ් එකෙන් එහා මෙහා ඒක ආයි ඇඩ් කරනවා කියනවා. ඒක නම් සුපිරියක් ඒ අපිට යද්දි නම් ගැම්මක් තමයි ඒක. මේ කට්ටිය වීඩියෝ එක ෂෙයා පාරක් දාලා ලයික් පාරක් දාන්න. එහෙනම් අදට වීඩියෝ එක එච්චරයි. අලුතෙන් මැප් එක ගැන මොකද්ද හිතෙන්නේ කියලා කමෙන්ට් එකකුත් දාන් යන්න අනිවාර්යෙන්. එහෙනම් අපි ගියා. බයි.